සුබ සන්ධ්‍යාව සියලු දෙනාටම. අද අපි වෙලාවටම පටන් ගමු අපේ සාකච්ඡාව. අද දිනේ ඇත්තටම එංගලන්තේ නම් බොහොම කනගාටු සහිත දිනයක්. මොකද මේ මුළු කන්ට්‍රි එකම මේ දවස්වල මේ ක්වීන්ගේ නැතිවීම ගැන දුක් වෙන කාලයක්. ඒකට ඉතින් එක අතකින් අපිට ඉගෙන ගන්න දේවලුත් තියෙනවා. අපිත් ක්වීන් අපේ හෙඩ් වෙලා හිටිය 1972 වෙනකන් අපි ජනරජයක් වුණාට පස්සේ අපේ හෙඩ් ක්වීන් නෙවෙයි. ඒ කොහොම වුණත් මිනිස්සු මේ තරම් ප්‍රමාණයක් ඇවිල්ලා මේ honor කරන්නේ. කියන්නේ මොකද මේ තරම් ගරු කරන්නේ? Because she has earned the honor of the people for her qualities of leadership and humanity. ඒ නිසා තමයි මේ තරම් මිනිස්සු කිසිම කල ભેදයක් රටවල් ભેදයක් මොනවත් නැතුව මේ තරම් සලකන්නේ. ඉතින් ඒක අපි ආදර්ශයට ගන්න පුළුවන්. ඒ කියන්නේ leadership qualities තියෙනකොට මේ වගේ තමයි රටකට හැදෙන්නත් පුළුවන් වෙන්නේ. ඉතින් ඒව අපි දැනගන්න ඕනේ අපේ ඉස්සරහට. අද මාතෘකාවට යන්න ඉස්සෙල්ලා මට පොඩි announcement එකක් කරන්න තියෙනවා. මොකද මේ අද ලබන ඉරිදා අපේ මීටින් එක තියන්නේ නැහැ. ඒකට හේතු දෙකක් තියෙනවා. එකක් තමයි අර walk for Lanka කියලා මේ ලංකාවේ කට්ටිය එකතු වෙලා ස්පොන්සර්ෂිප් ඇක්ටිවිටි එකක් තියෙනවා 25 වෙනිදා ඊළඟ ඒ ගැන අපි මීට ඉස්සෙල්ලා කතා කරා. ඒ ගැන විස්තර කරා. ඒ වගේම තව එකක් තියෙනවා සාහිත්‍ය උළෙලක් තියෙනවා මග්ගොන්න ශාන්ත මරියා පරිශ්‍රමේදී. ඒකත් කෙරෙනවා එදා. මම මේ අපිට මේ වෙලාවේ මේ ශානක සහභාගී වෙලා ඉන්නවනම් ඒක ගැන පොඩ්ඩක් කියන්න පුළුවන් මේ සාහිත්‍ය උල්ල ගැන. අපි කීප දෙනෙක්ම සම්බන්ධ වෙනවා මෙහි ඉඳලා මෙතන වැඩ කරන ගමන් අපි ඉන්නේ කණ්ඩායම සාහිත්‍ය උත්සවයේ සූදානම් වෙන කටයුතු කරන අතරතුර ඉතින් මේ ඔය ගැන පින්තූරයක් පෙන්වන්නත් පුළුවන්. ඔයාලට මම පොඩ්ඩක් මේක නවත්තනවා නම් පෙන්වන්න පුළුවන්ද? ප්‍රදාන. මෙහෙමයි අපි ඇත්තටම මේ අපි මුණ ගැහුණා වගේම මේ පහුගිය කාලේ තැන් තැන් වල විසිරීලා ඉඳපු යමක් කරන්න ඕනේ කියලා හිතන මේ අපේ හිත මිත්‍රයෝ ඒ වගේම තරුණ ළමයි ඒ වගේම විශාල පිරිසක් එකතු වුණ අරගලයේ සමග එක ජයග්‍රහණ යන් කෙසේ වෙතත් ඒකත් එක්ක විශාල සංවාදයක් අපි අතර ගොඩ නැගුණා. හොඳ සංවාදයක්. ඉතින් ඒක ගෝල් ෆේස් අරගලේ භූමියේ අවසන් වීමත් සමග මං හිතන්නේ අපි ඒකෙන් ලැබපු එක ජයග්‍රහණයක් තමයි විවිධ තැන්වල ඉඳපු එක විදියට හිතන පිරිස එකමුතු වීම. ඒක මං හිතන්නේ මේ වැඩසටහනටත් අදාළයි. ඒ වගේම අපි ලංකාවේ මේ ප්‍රදේශයේ අපිත් ගනුදෙනු විශේෂයෙන් අපේ ගෙවල් වල අය ඒ වගේම අපේ දරුවෝ විශාල සංඛ්‍යාවක් අපිත් එක්ක එකතු වුණා මේ ක්‍රියාදාමෙත් එක්ක. ඉතින් ඒකේ තව අපි කල්පනා කරපු දේ තමයි එකතු කිරීම අතහරින්න නැතුව පොදුවේ එකක් අධ්‍යයන කටයුත්තක් කිරීම යමක් සොයා බැලීම අලුතෙන් යමක් සමාජ දේශපාලන ඉගෙන ගැනීමක් කිරීම වගේ දේවල් නොකොඩවා මේ එකතු වීම ඉදිරියට ගෙනියන්න ඕනේ කියන එක. ඒ වගේම සංවාදයක්. ඉතින් ඒකේ එක පියවරක් විදියට අපි විවිධ වැඩසටහන් කිරීමට උත්සාහ කරාට අපි දැක්ක දෙයක් තමයි සර් මේ විශේෂයෙන් අපේ තරුණ ළමයි එක්ක මේ ඒගොල්ලෝ ගොඩක් වෙලාවට එන්න කැමති සාකච්ඡා වලට වඩා වැඩබිමකට වැඩ කරන ඇක්ටිවිටිස් තියෙන තැන්වල. ඉතින් ඒ නිසා අපි කල්පනා කරා සැප්තැම්බර් මාසේ සාහිත්‍ය මාසේ පහුගිය අවුරුදු දෙකක්ම ලංකාවේ ඇත්තටම සාහිත්‍ය මාසේ අතපසු වුණා. ඔය අපි සාමාන්‍ය ලංකාවේ සාහිත්‍ය මාසේ ටිකක් ඉහළට එන්නේ BMICH එකේ බුක් ෆෙයා එකෙන්. ඒක පවා නතර වුණා. නමුත් මේ අපි හිතුවා අපි පොඩි තේමාවක් සඳහන් කරගත්තා නොනිමි අරගලය සඳහා මග කියන පහන් ටැඹ කියලා අපි දැනටත් මේ කණ්ඩායමක් එකතු වෙලා අපි පොඩි සංගරාවක් කරගෙන යනවා ළමයින්ගේ නිර්මාණ වගේම සමාජ දේශපාලනික කාරණා පිළිබඳ ලියන්න පුළුවන් ස්ටේජ් එකක් විදියට මාස 3කට සැරයක්. අපි මේ සංගරාව තමයි පහන් ටැඹ කියන නම. ඉතින් ඒ නමත් මුල් කරගෙන අපි හිතුවා මග්ගොණ ශාන්ත මරියා විද්‍යාලයේ අපේ ප්‍රධාන ශාලාව
මුල් කරගෙන සාහිත්‍ය උලෙලක් කරන්න. ඇත්තටම ලංකාවේ මේ වෙනකොට මම දැක්ක සමාජ මාධ්‍යවල වෙනත සැප්තැම්බර් මාසේ රාජ්‍ය මට්ටමේ සිට ගම් මට්ටම දක්වා සාහිත්‍ය උළවල් විශාල සංඛ්‍යාවක් තියෙනවා. නමුත් ඇත්තටම මේ තියෙන තත්ත්වයන් එක්ක මට හිතෙන්නේ සියලු දේවල් තියෙනවා අනිත් දේවල් මොන දුෂ්කරකම් මැත්තේ වුණත් හුඟක් දේවල් තියෙනවා පාටිස් තියෙනවා වෙන වෙන උත්සව තියෙනවා පෙරහැරවල් කරනවා හැබැයි මේ මං හිතන්නේ කපා හැරලා තියෙන්නේ සාහිත්‍ය තමයි. ඉතින් ඒ නිසා අපි හිතුවා සාහිත්‍ය මාසේ විශේෂයෙන්ම මේ සියලු දෙනා එකතු කරගෙන වැඩසටහනක් කරන්න. ඉතින් ඒ නිසා ලබන සෙනසුරාදා සහ ඉරිදා දවස් දෙක පුරාම උදේ සිට දවස පුරාම රාත්‍රී වෙනකන් අංග රැසකින් යුක්තව මේක විශේෂත්වය අපි මේක පිටිපස්සින් ඉඳලා සහයෝගය දෙන අතරේ මේක සියලු වැඩ කටයුතු කරන්නේ මේ අපේ තරුණ ළමයි. ඒකෙදි සංගීත වැඩසටහන්, ඒ වගේම පොත් ප්‍රදර්ශනයක් සහ ලැබියක්, ඒ වගේම සාහිත්‍ය දරයන්ගේ ජීවිත ඇතුළත් කතන්දර ඇතුළත් ප්‍රදර්ශනයක්, ඒ වගේම කෙටි චිත්‍රපට වැඩසටහනක්, චිත්‍ර වගේ දේවල් වර්ක්ෂොප් එකක්, ඩ්‍රාමා වර්ක්ෂොප් එකක්, මේ වගේ ඒ වගේම චූලානන්ද සමරනායකයන් ලංකාවේ කළුතර ප්‍රදේශයේ ඉන්න ලංකාවේ ඉන්න ප්‍රධාන පෙළේ සම්මානලාභී පරිවර්තකෙක් ඔහු තමයි අවසානයේ වැඩසටහන කරන්නේ. ඒ වගේම අසංක සායක්කාරගේ අයියමලෝ කියන වේදිකා නාට්‍ය, ඒ වගේම අපි ලෑස්ති කරලා තියෙනවා මේ අරගලේම හිටියා අලුත් මියුසික් වලින් මේ මිනිස්සුන්ට පණිවිඩය ගෙනියන මේ අරගලය සහ අරගලයට එහා ගිහිලා මේ දැනුවත් කිරීම මියුසික් වලින් කරන කණ්ඩායමක් ජහාන් අප්පුහාමි ඇතුළු කණ්ඩායම. ඒගොල්ලෝ මම හිතන්නේ දමිතා බේරත්නත් ඉන්නවා මේ ටීම් එකේ. දමිතා එනවා මේ අයියමලෝ නාට්‍ය රංගපාන ප්‍රධාන නිලිය විදියට. ඉතින් අපි හිතුවා මේ ළමයි සංවිධානය කරන්නේ මියුසික් ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මේ විදියට දවස් දෙක පුරාම වැඩමුළු, සාකච්ඡා, දැනුවත් කිරීම, චිත්‍ර ප්‍රදර්ශන මේ සියලු දේවල් එක්ක දරුවන්ව යම් සාහිත්‍යමය දැනුවත් වීමකට යොමු කරන්නේ මේ සාහිත්‍ය උත්සවය කරන්නේ. මේ මොහොත ටිකක් අසීරු වුණා, දුෂ්කර වුණත් ඇත්තටම දැන් මේ වෙනකොටත් අපේ ගෙදර පුහුණු වීම කටයුතු වෙනවා මේ මියුසික් කණ්ඩායම අපේ පුතාලා ඇතුළු. දැන් මෙතන මේ බෑග්ග්‍රවුන්ඩ් එක හදනවා කණ්ඩායමක් ඇවිල්ලා හෙට දවස් නිවාඩුවක් ලැබුණා අපිට රැජිනගේ මේ ෆියුනරල් එකත් එක්ක ලංකාවේ. ඉතින් ඒ නිසා අද රාත්‍රියේ මේ වැඩ මේ වගේ මේ බෑග්ග්‍රවුන්ඩ්ස් හදන්න, මේ වගේ මේකට අදාළ පසුබිම් සැකසුම් වගේ දේවල්. ඉතින් මම හිතන්නේ ළමයි එකතු වෙලා ලස්සන වැඩක් කරනවා. සමාජ මාධ්‍ය දැන්ට ප්‍රචාරණ කටයුතු කරගෙන යනවා. හුඟක් ප්‍රතිචාර තියෙනවා. විශාල පිරිසක් අපිත් එක්ක එකතු වෙයි කියලා කල්පනා කරනවා. ඉතින් මේ විදිහට තමයි අපි මේ සාහිත්‍ය උළෙල පහන්ටම සාහිත්‍ය උළෙල කියලා අපි මේ ඇත්තටම මේ සර්ලත් එක්ක සම්බන්ධ වෙච්ච අපි කණ්ඩායම ෆුඩ් බැංක් එකේ වැඩිත් එක්කත් ඉන්න ප්‍රියන්ත, චමින්ද මේ වගේ සියලු දෙනාම අපි ඇතුළ අපේ මේ තරුණ දූල පුතාලා මේ සියලු දෙනාම එකතු වෙලා මේ කටයුත්ත සාර්ථක කරගන්න එක තමයි උත්සාහය. ලබන සෙන්සුරාදා දවස් දෙක පුරාම අපි මං හිතන්නේ වැඩසටහනේ වීඩියෝ ක්ලිප්ස් වගේ ටිකක් සරලට එවන්න. අපි එහෙම මාධ්‍ය වැඩකුත් හදලා තියෙනවා දවස් දෙක පුරා මැදිරියක්කින් විකාශනය කරන්න පොඩි ළමයි මේ channel එකක් විදියට ගීත සහ සාහිත්‍යයට අදාළ විවිධ අයත් එක්ක ඉන්ටර්විව්ස් වගේ ලස්සන වැඩසටහන් කීපයක්. මේකෙදී අපි මූලිකම පරමාර්ථ වෙන්නේ අපේ දරුවෝ මේ අරගලෙත් එක්ක සම්බන්ධ වෙච්ච දරුවෝ. ඒගොල්ලෝ සමහරලාවට හුඟක් දැනුවත් වෙලා නෙමෙයි ඒකත් එක්ක ආවේ රැල්ලට. නමුත් මේක හරහා එයාලව මීට වඩා රට ගැන මේ අනාගතය ගැන හොඳ දැනුවත් වීමක් කිරීම තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා ස්තුතියි අපිට ඒ ගැනත් සඳහන් කරන්න මේ අවස්ථාව දුන්නට. ඉතින් අපි හැමදෙනාගේම සහයෝගය සුබ පැතුම් බලාපොරොත්තු වෙනවා මේ කටයුත්ත සාර්ථක කරගන්න. ස්තුතියි. බොහොම සතුටුයි ශානික. මොකද ඔය වගේ ඔහොම දැනුම වැඩි කිරීමෙන් තමයි අපිට මේ රට ඉස්සරහට ගෙනියන්න පුළුවන්. ඉතින් ඒකට සහභාගී වීම ওই විදිහට ඊටාම වැදගත්. ඇත්තටම මේ මතක් කර හිටියේ මට සමහරට ජනවාරි මාසෙ විතර ලංකාවට එන්න පුළුවන්කමක් තියෙනවා. මම මේ කල්පනා කරේ වර්ක්ෂොප් එකක් කරනවාද කියලා. මම ඒ ගැන පොඩ්ඩක් කතා කරලා කියන්නම්. මේ ලොකු අයටයි පොඩි අයටයි වර්ක්ෂොප් දෙකක් විතර කරන්න පුළුවන් නම් හොඳයි. මම කතා කරලා කියන්නම් මේ රට හදාගන්න. අනිවාර්යෙන්ම ශ්‍රී ලංකාවට එනවනම් අපි මේ ලෑස්ති කරලා තියන්නම් ඔබතුමාට. නෑ අපි කට්ටිය ඔක්කොම වගේ එකතු කරලා ඉවරලා වර්ක්ෂොප් එකක් හදාගමු. ටයිටල්ස් ටිකක් මේව කරලා කොහොමද කරන්න පුළුවන්, මොනවද කරන්න ඕනේ කියලා පොඩි කට්ටියටත් හදන්න ඕනේ. ඒ කියන්නේ පොඩි කට්ටිය මොනවද ඉගෙන ගන්න ඕනේ, කොහොමද ඉස්සරහට යන්නේ, මොනවද තියෙන කැරියර්ස් කියන ඒවා එහෙම උගන්වන්නයි. ලොකු කට්ටියට දෙන්න වෙන්න ඕනේ අපි දැන් තමන් ඉගෙන ගන්න දේවල් වලින් කොහොමද ප්‍රයෝජනයක් ගන්න.
ඒ කියන්නේ රට හොඳ පැත්තට හරව ගන්න කියලා. ඒක නිසා ඉතින් අපි ඒ දෙකම පුළුවන් නම් එක දවසක් කරන්න බලමු. උදේ හවස වර්ක්ෂොප් දෙකක් මම පොඩක් පස්සේ කතා කරනවා ඒ ගැන. හරි අපි දැන් අපි ආයමත් අපේ මේ අද දිනේ මේ කතාවට යමු. මේ වගේ වැඩ කරගෙන යන එක ඇත්තටම ඉතාම හොඳයි. දැන් ඒ වගේම ස්පොන්සර්ෂිප් ඇක්ටිවිටි එකක් තියෙන මෙහි ඔක්ස්ෆර්ඩ් වල ඒකත් ලොකු වැඩක්. ඒකෙත් ගොඩක් ප්‍රචාර වෙලා තියෙනවා. මම අපේ වෙබ්සයිට් එක දාලා තියෙනවා ඒක ගැන. ඒක මෙහි APSL එක Association of Professional Sri Lankans කියන එකෙන් තමයි කරගෙන යන්නේ. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකාවේ tussle කියන්නේ මේ තියෙන ප්‍රශ්නේ Human Rights United Nations Human Rights Council එකේ තියෙන ප්‍රශ්නේ මොකක්ද කියන එක. ඒකට හේතුව මොකද්ද මොනවද කරන්නේ කියන එක කතා කරන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඒකට අද මම කල්පනා කරා ඔයගලන්ට පෙන්වන්න මේ ෂෙහාන් කරපු දෙයක් කතාවක් එහෙ ඉඳලා ඒක මම දැන් මේ පොඩ ෂෙයා කරලා පෙන්නන්නම්. ඒක අහගෙන ඉන්න හොඳට. එතකොට තීරේ මේකේ මේ වැදගත්කම මොකක්ද කියලා. වන් මම මේ මොහොතේ රැඳී සිටින්නේ ස්විට්සර්ලන්තයේ ජිනීවා නුවර එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් ප්‍රධාන මූලස්ථානයේ ඉදිරිපිට විශේෂයෙන්ම අද දවසේ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමිසමේ 51 වෙනි සැසිවාරය පවත්වනු ලැබුවා. එෙහිදී ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් වන යෝජනාවලිය මීට සුළු මොහොතකට කලින් ඒක සාකච්ඡාවට බඳුන් කරලා අවසන් වුණා. අද දවසේ විශේෂයෙන්ම යෝජනාවලට අදාළව ශ්‍රී ලංකාවේ ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත පාස්කිරිදා ප්‍රහාරය ඊට අමතරව පෞගේ කාලේ ඒ අරගලකරුවන් මර්ධනය සමකාමී අරගලකරුවන් මර්ධනය කිරීම ඒ වගේ කාරණා සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරලා තිබුණා. ඒ වගේම ලංකාවේ වගවීමේ ක්‍රියාදාමයේ සම්බන්ධයනුත් ඔවුන් මේ යෝජනාවලියේ අවධානය යොමු කරලා තිබුණා. ඊට අමතරව මේ යෝජනාවලට අලුතෙන් ප්‍රථම වතාවට එකතු කරලා තිබුණා ශ්‍රී ලංකාවේ ආර්ථික අපරාධ ගැන ආර්ථික ඝාතකයන් ගැන මේ රට මේ තැනට බංකොලොත් කරන්න ඒ තැනට පත් කරන්න ඒ කටයුතු කරපු ඒ ආර්ථික අපරාධ සම්බන්ධයෙන් මේ යෝජනාවලියට අලුතෙන් එකතු කිරීම කරලා තිබුණා. ඉතින් අපි දැකපු දෙයක් තමයි රටවල් බොහෝ පිරිසක් බහුතරයක් ඒ යෝජනාවලියට පක්ෂව ඔවුන්ගේ අදහස් ප්‍රකාශ කරා. විශේෂයෙන්ම ත්‍රස්ත මර්ධන පනත ගැන PTA ත්‍රස්ත මර්ධන පනත ගැන බොහෝ රටවල් බොහෝ තානාපතිවරු රාජතාන්ත්‍රිකයෝ ඊට විරුද්ධව ඒ ත්‍රස්ත මර්ධන පනත මගින් කරන ඒ මර්ධනයට විරුද්ධව ඔවුන්ගේ අදහස් ප්‍රකාශ කරා. ඊට අමතරව පාස්විරුදා ප්‍රහාරය සම්බන්ධයෙන් සියලු දෙනාගෙන් වගේ නැවත වතාවක් අවධානය යොමු වෙලා තිබුණා. ඔවුන් හැම කෙනෙක්ම ඒ සම්බන්ධයෙන් දැඩි ලෙස අවධානයෙන් ඉන්න බවත් අවුරුදු 3ක් ගිහිල්ලත් ඒ වින්දිතයන්ට ඒ පාර්ශවයන්ට යුක්තියට නොවීම සම්බන්ධ වුණොත් ඔවුන්ගේ අදහස් ඔවුන්ගේ අවධානය යොමු කරලා තියෙනවා කියලා ඔවුන් මෙහිදී අදහස් ප්‍රකාශ කරා. ඊට අමතරව විශේෂයෙන්ම ඉන්දියාව නැවත වතාවක් 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගැන ඔවුන්ගේ ඉදිරිපත් කිරීමේදී ඔවුන් අවධානය යොමු කරා. විශේෂයෙන්ම පළාත් පාලන මැතිවරණය 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හරහා බලය බෙදීම මේ කාරණා සම්බන්ධයෙන් ඔවුන් ඉන්දියාව මේ සැසිවාරයේදී නැවත වතාවක් ඔවුන්ගේ අවධානය යොමු කරලා තිබුණා. ඉතින් ඕක තමයි අද දවසේ 51 වෙනි සැසිවාරයේ ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් ගනු ලැබුවේ යෝජනා වලියේදී රටවල් ක්‍රියා කරපු අන්දම මම හිතන්නේ එක රටක් දෙකක් වගේ තමයි ශ්‍රී ලංකාවේ ආණ්ඩුවට යම්කිසි පක්ෂපාතීත්වයක් දරමින් අදහස් ප්‍රකාශ කරන රටවල් රාජතාන්ත්‍රිකයන් තානාපතිවරුන් බහුතරයක් යෝජනාවලියට පක්ෂව තමයි ඔවුන්ගේ අදහස් ප්‍රකාශ කරේ. ඒ වගේම දෙයක් කියන්න ඕන අපි මේ අවස්ථාවට ආවට පස්සේ ඊයේ අද දැන් තව මොහොතකින් අපි තවත් රාජතාන්ත්‍රිකයෝ හම්බ වෙනවා. අපි මේ දේවල් වලට සම්බන්ධ වෙන්නේ සතුටින් නෙමෙයි. මේක අපේ ජයග්‍රහණයක් නෙමෙයි. මේක අපිට අභිමානයට කාරණාවක් නෙමෙයි. අපේ රට ගැන ලෝකයක් ඉස්සරහට ඇවිල්ලා මෙහෙම කතා කරන්න වීම අපිට ලැජ්ජාවක්. අපිට කනගාටුවක්. ඉතින් අනිත් රටවල මිනිස්සු ආපු ගමන් ශ්‍රී ලංකා කියලා ආපු ගමන් අහන්නේ කන්න තියනවද? පෙට්‍රල් තියනවද? පාන් ගෙඩියක් කීයද? මිනිස්සු ඒ තරම් දන්නවා. අපිට ලැජ්ජයි අපේ රට ගැන එහෙම කියන්න. මේ මිනිස්සු ඇවිල්ලා හැමෝම අපි ශ්‍රී ලාංකික කියලා දැක්කම ඇවිල්ලා අපේ කනගාටුව ප්‍රකාශ කරනවා.
එහෙම කියලා වුන් කියද්දි අපිට ලැජ්ජයි අපි රටක් විදිහට අපිට මේක අභිමානයට කාරණාවක් සතුටට කාරණාවක් නෙමෙයි ලෝකයක් ඉස්සරහට ඇවිල්ලා මේ විදියට ඇවිල්ලා කතා කරන්න පෙනී ඉන්න ලැබීම. ඉතින් අපි නැවත නැවතත් කියන්නේ තාමත් අපේ රටේ පාලකයන් මේ අවුරුදු ගාණක් මේ දේවල් මේ මිනිස්සු වෙනුවෙන් ක්‍රියා කරන අපොහසත් වෙද්දී මිනිස්සුන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් මානව අයිතිවාසිකම් වෙනුවෙන් මිනිස්සුන්ගේ ඒ ජාතික ආරක්ෂාවේ සුරක්ෂිතතාවය වෙනුවෙන් කටයුතු නොකරද්දී අපිට වෙලා තියෙනවා මිනිස්සුන්ගේ අයිතිවාසිකම් පෙනී ඉන්න ක්‍රියාකාරිකයෝ විදියට මේ ආකාරයෙන් ජාත්‍යන්තර ප්‍රජාවේ උදව් ඉල්ලන්න ජාත්‍යන්තර ප්‍රජාවේ සහයෝගය ඉල්ලන්න. මොකද අපේ රටෙන් අවුරුදු ගාණක් ඉල්ලලා ඔයාලා දන්නවා එහෙම ඉල්ලන්න ගියාම අපිට මුණ දෙන්න වෙන බාධා කොයි වගේද කියලා. ඉතින් එහෙම ඉල්ලලා කටයුතු කරලා බැරිම තැන තමයි අවසානයේ මේ ආකාරයෙන් මේ ජාත්‍යන්තරයට ඇවිල්ලා ජාත්‍යන්තරේ පිහිට පතන්න වෙලා තින්නේ. මේක ඊටමත් කනගාටුවෙන් අපි කරන දෙයක්. අපිට මේක දුකින් කරන දෙයක්. අපිට සතුටට කාරණාවක් නෙමෙයි ලෝකයක් ඉස්සරහා ඇවිල්ලා අපේ රට ගැන නැත්තම් ලෝකේ අනිත් මිනිස්සු අපේ රට ගැන මෙහෙම කතා කරද්දි ලෝකයක් නැගිටලා අපේ රටේ කන්න නෑ කියද්දි අපේ රටේ බෙහෙත් ටික නෑ කියද්දි අපේ රටේ මිනිස්සුන්ට එළව මේ කියන්නේ සාමකාමී විරෝධතාකරුවන්ට පහර දෙනවා කියද්දි අනිත් මිනිස්සු අපිට අපේ රට ගැන මාර කනගාටුවක් දුකක් ඇති වෙන මොකද අපිට තියෙන රට ඉතින් ඒ එහෙම තත්ත්වයක තමයි අද අපිට මේ ජාත්‍යන්තර ප්‍රජාවකින් සහයෝගය ඉල්ලන්න වෙලා තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා රටවල් මේ යෝජනාවලදී ඔවුන්ගේ ඒ අදහස් දැක්වීමත් එක්ක ඔවුන්ගේ සහයෝගය ලංකාවේ මිනිස්සු වෙනුවෙන් අපේ රටේ අරගලකරුවන් වෙනුවෙන් ඒ ජාත්‍යන්තර ප්‍රජාවගේ සහයෝගය ලැබෙයි කියලා ඒ බලාපොරොත්තුවෙන් තමයි ඉදිරි දින කිහිපෙම අපි ඒ ආකාරයෙන් කණ්ඩායම් ගණනාවක් මුණ ගැහෙන නියමිත විශේෂයෙන්ම ශ්‍රී ලාංකිකයන්ව මොකද මේ රටට ආදරේ ඒ උණ තියෙන කැක්කුම තියෙන යම්ම තියෙන දසදහස් ගණක් ලාංකිකයෝ මේ යුරෝපයේ පුරා ඉන්නවා. මට මතක එක අවස්ථාවක් යුරෝපීන් අම්ම කෙනෙක් මැසේජ් එකක් එවලා තිබුණා පුතා මට දරුවෝ දෙන්නෙක් ඉන්නවා ඒත් මට මුංග මරාගෙන මැරෙන්න විදියක් කියන්න කියලා. ඉතින් ඒ තරම් ඒ අම්මලට මෙහි සැපට කාලා බීලා ඉන්න පුළුවන්. නමුත් ඒ දේවල් හැම දෙයකටම වඩා තමන්ගේ රට වටිනවා කියන තැන මොකද ඔවුන් ඉන්න මොකද මේ රටවල් වල ජීවත් වෙද්දී ඔවුන්ට අපේ රටේ අපේ මාතෘ භූමියේ වටිනාකම ඔවුන්ට දැනෙනවා. මොකද අපිට කවදා හරි ඉතුරු වෙන්නේ අපිට යන්න තියෙන්නේ අපේ මිනිය වලලන්න තියෙන්නේ එක රටයි ඒ ශ්‍රී ලංකාවේ. ඉතින් අපි මේ හැමෝම අද ඇවිල්ලා මේ හඬ නගන්නේ අකමැත්තෙන් හරි හඬ නගන්නේ අපේ මාතෘ භූමිය මේ ආර්ථික ඝාතකයන්ගෙන් මේ ම්ලේච්ඡ පාලකයන්ගෙන් ගලව ගන්න. ඉතින් අපි කොහොම හරි මේ සටන ඉස්සරහට අරන් යනවා. ඒ හැම දෙයක්ම අපි සුබවාදීව දකිමු. අරගලයකින් තොරව අපිට ජයග්‍රහණයක් ලබන්න බෑ. බාධක නැතුව මේ ගමන ඉස්සරහට යන්න බෑ. ඒ හැම බාධකයක්ම මැඩගෙන අපි ඉස්සරහට යනවා. ඉතින් විශේෂයෙන්ම ගිය අවුරුද්දෙත් මානව හිමිකම් සමුළුව අමතන්න ඉන්න මොහොතේ තමයි මාව ඇවිල්ලා සුදු වෑන්නකින් උස්සලා ඒ ගමන නතර කරේ. නමුත් මේ පාර ට්‍රැවල් බෑන් අයින් කරගෙන ඒ දේවල් කරගෙන කොහොම හරි විශේෂයෙන් මතක් කරන්න ඕන අපේ නීතිඥ කණ්ඩායම ජනාධිපති නීතිඥ රියන්සි අර්ථකළු මහතා ඇතුළු මනෝජ් නානායක කර අමිලකඩු මහවත්ත කනිෂ්ක ගුණවර්ධන ප්‍රසන්න පණාවැන්න රජිත ලක්මාල් ඒ වගේ ඒ නීතිඥ කණ්ඩායමම ෆර්මාන් කාසිම් ජනාධිපති නීතිඥතුමා තිසත් ගුණ විජය ගුණවර්ධන ජනාධිපති නීතිඥතුමා සියලු දෙනාම ඒ වෙලාවේ මතක් කරන්න ඕන ඔවුන්ගේ සහයෝගයෙන් ශක්තියෙන් තමයි අද මෙතනට වෙනකම් මේ ගමන එන්න ලැබුණේ. ඉතින් මම හිතනවා අපේ රටේ ආදරණීය ජනතාව වෙනුවෙන් අපිට කරන්න පුළුවන් උපරිම දේ අපේ රටේ අරගලකරුවන් වෙනුවෙන් රටේ මානව අයිතිවාසිකම් වෙනුවෙන් කරන්න පුළුවන් උපරිම දේ අපි මෙහෙදි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිත් එක්ක ඉන්නවට අපිව ශක්තිමත් කරනවට අපිව ධෛර්යමත් කරනවට ඔයගොල්ලෝ හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. මම කලින් කිව්වා වගේ විශේෂයෙන්ම අපි බලාපොරොත්තු වෙනවා IOC Islamic Organizations for Cooperation කියන ඒ කියන්නේ රටවල් 56ක් මම හිතන ලෝකේ රටවල් 56ක් ඒ ආකාරයෙන් එකතුවක් තියෙන ලොකුම සංවිධානය. ඒකේ නියෝජිතයන්ම මම පෞද්ගලිකව මුණ ගැහෙන්න මොකද ඔවුන්ට ලොකු ගෞරවයක් තියෙනවා පාස්පිරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් අපි කටයුතු කිරීම සම්බන්ධයෙන් ඔවුන් බලාපොරොත්තුෙන් ඉන්න අපි පෞද්ගලිකව මුණ ගැහිලා මේක සම්බන්ධයෙන් කතා කරන මොකද මේ අද යෝජනාවලදී ගොඩාක් පාස්පිරිදා ප්‍රහාරය සම්බන්ධයෙන් කතා වුණා. මේ අපේ රටේ මුස්ලිම් ජාතිකයන් අපේ කිතුණන් වගේ මුස්ලිම් ජාතිකයන් ගොඩාක්
පීඩාවට පත් වුණා ඒ පාස්කු ප්‍රහාරයත් එක්ක. ඉතින් ඔවුන් මේකට විශේෂ වැඩි අවධානයක් යොමු කරලා තිනවා. ඉතින් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා ඒ රාජතාන්ත්‍රිකයන් එක්ක ඒ රටවල් වල සම්බන්ධීකරණය කරන ඒ නිලධාරීන් එක්ක අද සහ හෙට දවස්වල සාකච්ඡා කරන්න. බොහොමත්ම ස්තුතියි. ඔයගලන්ට දැන් තේරෙන්නේ නැති අපි මානව හිමිකම් කවුන්සිලේ තියෙන වැදගත්කම. ඒ අනුව තමයි මම අද මේ ප්‍රසන්ටේෂන් එකක් පොඩ්ඩක් මේක කරේ. මොකද අපි ඒක ගැන දැනුවත් වුනේ නැත්තම් අපිට මේක ඉස්සරහට ගෙනියන්න බෑ. ඒක නිසා තමයි මේක ගැන අපි කතා කරන්න පටන් ගත්තේ. හොඳයි, United Nations කියලා කිව්වහම මොකද්ද මේ United Nations කියන්නේ කියන එක මම හිතුවා පොඩි ප්‍රශ්නයක් දාලා අහලා බලන්න මේ කොහොමද කියලා. ඔයගලන්ගේ ස්ක්‍රීන් එකට මේ question එකක් මේ United Nation එක හැදුවේ කවදද කියන එක මොන අවුරුද්දද කියලා ඔයගොල්ලෝ ස්ක්‍රීන් එකේ පොඩ්ඩක් ටික් කරා නම් මොන අවුරුද්දද කියලා අපිට බලා ගන්න පුළුවන් කී දෙනෙක් මේක ගැන පොඩ්ඩක් හරි දන්නවද කියලා. මමත් මේක මේ හොයාගත්තා අද. ඒක නිසා ඉතින් හරි උත්තරේ දාන්න ඒක ඇනොනිමස් මේකක්. ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ එන එකට දාන්න මේ උත්තරයක්. අපි ඔක්කොමලා උත්තර දුන්නා කියලා මම හිතනවා. මම පෙන්නන්න මේකේ රිසල්ට් එක බොහොම හොඳයි. ඔයගලන්ට දැන් පේන්නේ නැති 1945 තමයි මේක හැදුවේ. එතකොට ඒක ඉතින් දැනගන්න ඕන දෙයක්. එතකොට මේ අපි ඊළඟ එකට යමු. මේක ඔයගලගේ ස්ක්‍රීන් එකෙන් යන්න ඕනේ. කිව්ලා මට අමතක වෙන්නේ නැහැ ඒ අවුරුද්ද. කියන්න බලන්න විස්තරයක් පොඩ්ඩක්. That's my birth year. ඇත්තද? ඒක තමයි වැදගත්කම මේ. The UN was officially established in 1945 following the horrific events of World War II, when international leaders proposed creating a new global organization to maintain peace and avoid the abuses of war. ඒකින්ද තමයි United Nations ඒක හැදුවේ. සිංහලෙන් කියනවනේ එක්සත් ජාතීන්ගේ සංවිධානය නිල වශයෙන් ස්ථාපිත කරන ලද්දේ 1945 දෙවන ලෝක සංග්‍රාමයේ බිහිසුණු සිදුවීමෙන් පසුව ජාත්‍යන්තර නායකින් සාම්‍ය පවත්වා ගැනීමට සහ යුද්ධයේ අපයෝජනයන් වළක්වා ගැනීමට සහ නව ගෝලීය සංවිධානයක් නිර්මාණය කිරීමට යෝජනා කළ විට. එතකොට මේක ලෝකෙම්ම ආපු දෙයක් United Nations එක හැදුවේ. එතකොට අපි බලමු ඊට පස්සේ තවත් අපි පොඩි පෝල් එකක් දාලා බලමු. දෙවෙනි එක මම බලන්නම්. එතකොට මේ United Nations කියන එකට රටවල් කීයක් බැඳිලා තියෙනවද කියන එක තමයි ඊළඟ ප්‍රශ්නේ. උත්තර 3ක් තියෙනවා. ඔයකට ටික් කරා නම් හොඳයි. දැන් ඕගලන්ට පේනවා ඇති. හරි උත්තර දීලා තියෙන කට්ටිය හරියට උත්තර දුන්නා. ඒ කියන්නේ මේකේ share results 100 රටවල් 193ක් තියෙනවා මේකේ. එතකොට මේකේ තියෙන ගාන. එතකොට ඒක දැනගන්නත් ඕනේ. ඒක ඉතාල වැදගත්. මොකද හේතුව ඉස්සරහට යනක බලමු. There are currently 193 UN member states. Each of the member states of the United Nations has one seat in the General Assembly. රට ලොකු වුණත් පොඩි වුණත් හැම රටටම එක ඡන්දයයි තියෙන්නේ. එතකොට ඒකත් එක වැදගත් දෙයක්. ඒ කියන්නේ ඡන්දයක් පාවිච්චි කරන ජෙනරල් ඇසෙම්බලි එකේ හැමෝටම equal right එකක් ලැබෙනවා හැම රටටම. එතකොට ලංකාව United Nations member කෙනෙක් උනේ 1955. ඒ කියන්නේ United Nations හදලා අවුරුදු 10කට පස්සේ. එතකොට තව ප්‍රශ්නයක් එනවා දැන්. How many countries are there in the world? Total දැන් 193ක් United Nations ඉන්නවා නම් කොච්චර රටවල් ගාණක් ලෝකේ තියෙනවද කියලා හිතා ගන්න පුළුවන්. දැන් මේ අපි මේක ඒකේ ප්‍රශ්නෙත් මම පොඩ්ඩක් දාලා බලන්නම් කොහොමද කියලා. හරි මම දැන් උත්තර පෙන්නන්නම් මේ. එතකොට මේ ලෝකේ තියෙන රටවල් ගාණ ඇත්තටම කීයද කියලා බලමු. අපි මෙතනින් මේක දැන් නවත්තමු. ඔයගොල්ලෝ රිසල්ට්ස් ඔයගොල්ලන්ට පේන්නේ නැති. ඒක තමයි වැදගත් ප්‍රශ්නේ මෙතන. එතකොට
මේ ලෝකේ තියෙන රටවල් ඔක්කොම තියෙන 195යි. මේකෙන් 193ක් United Nations වලට පැදලා ඉන්න members ලා හැටියට රටවල් දෙකක් ඉන්නේ observers ලා හැටියට. ඒගොල්ලන් තමයි පලස්තීනයයි තව Holy See කියන රටක් මම හරියටම දන්නේ නැහැ. කොහොම හරි ඒගොල්ලෝ observers ලා හැටියට ඉන්නේ. එතකොට දැන් මේ අපේ politicians ලා United Nations බොහොම බාල්දු කරලා කතා කරාට මුළු ලෝකේ ඉන්න රටවල් වලින් 195න් 193ක් කියන දේවල් තමයි මේ අපිට අහගන්න ලැබෙන්නේ United Nations කියලා. එතකොට කවුද මේක ෆන්ඩ් කරන්නේ? එතකොට ෆන්ඩ් කරන එක බැලුවා නම් ඒක රටේ සයිස් එකේ ආදායම හැටියට වෙන්නේ නැති තීරණය කරලා තියෙන්නේ. වැඩිම ෆන්ඩ්ස් ප්‍රමාණයක් United Nations වලට දෙන්නේ 120ක් යනවා United States වලින් 112ක් යනවා China වලින් 8.5ක් ජපාන් වලින් ලැබෙනවා. එතකොට අපි countries ඒ කියන්නේ අපේ country මෙතන name කරලා නැහැ. අපි ඔක්කොම එකතු කරලා ලැබෙන්නේ 9.4 පොඩි ප්‍රමාණයක් තමයි අපි අනිත් රටවල් France, Italy, Spain, United Kingdom, Germany ඒ කට්ටිය ඔක්කොම මේකට මුදල් දෙන ප්‍රමාණය තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ මේක රටවල් ඔක්කොම මේ members ලා ඔක්කොම මේකට සහභාගී වෙනවා කරගන්න. එතකොට UNHRC කියන එකෙන් තමයි අපි අද කතා කරන්න බැලුවේ United Nations Human Rights Council. ඒක හැදුවේ ඒ කියන්නේ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලේ හැදුවේ ඒක මේ ඊට පස්සේ තමයි හැදුනේ. එතකොට ඒකේ ඉන්නවා මේ 47 elected members. ඒ කියන්නේ මේ මානව හිමිකම් කවුන්සිලේට members ලා elect කරනවා General Assembly එකෙන් 47ක්. ඒගොල්ලන්ට ලැබෙන්නේ 3 year term එකක් තමයි ලැබෙන්නේ. හැබැයි මේ අපි අර මේ ලංකාවේ වගේ මේ එක කවුන්සිල් එකක් තිබිලා ඒක සම්පූර්ණයෙන් ඩිසෝල්ව් කරලා තව කවුන්සිල් එකක් හැදෙන්නේ නැහැ. ඒක අවුරුද්දෙන් අවුරුද්දට කට්ටියක් ගිහිලා කට්ටියක් එනවා. එතකොට ඒක බැලුවාම දැන් තියෙන ප්‍රමාණය දැන් අපි දැන් ඉන්න United Nations Human Rights Council එකේ ඉන්නේ 2020-22 වෙනකම් පත් වෙච්ච කට්ටිය. ඒ කියන්නේ ඒගොල්ලෝ ලීබියා මේ රටවල් සේරම. එතකොට 2021 ඉඳලා 23 වෙලා පත් වෙච්ච කට්ටිය. ඊට පස්සේ 2022 ඉඳලා 24 වෙනකම් පත් වෙච්ච කට්ටිය. එතකොට දැන් මේ මුලින් කට්ටිය ඊළඟ අවුරුද්දේදී රීප්ලේස් වෙනවා අලුත් කට්ටියකින් අලුත් රටවල් වලින්. එහෙම තමයි මේක කරන්නේ. එහෙම තමයි මේ 47 තියෙන්නේ. එතකොට දැන් හිතා ගන්න පුළුවන් මේ පින්තූරේ තියෙන්නේ මේ United Nations Human Rights Council එකේ ඉන්න current members ලගේ list එක. ඒක තමයි අපිට දැන් relevant. මොකද ඒගොල්ලෝ තමයි මේ එතකොට මොනවද මේ United Nations Human Rights Council එකට කරන්න පුළුවන්. ඒකත් වැදගත්. මොකද ඒක අපිට ඊටම වැදගත් වෙන්නේ අපි නිකන් කියන ඕ ඒගොල්ලන්ට මොනක් කරන්න බෑ ඔය කතාවක් තමයි කියන්නේ. මොකද the Human Rights Council is an intergovernmental body within the United Nations system responsible for strengthening the promotion and protection of human rights around the globe and for addressing situations of human rights violations and make recommendations on them. මානව හිමිකම් කවුන්සිලය යන එක්සත් ජාතීන්ගේ පද්ධතිය තුළ අන්තර්රාජ්‍ය ආයතනයක් වන අතර එය ලොව පුරා මානව හිමිකම් ප්‍රවර්ධනය කිරීම සඳහා සහ ආරක්ෂා කිරීම ශක්තිමත් කිරීම සහ මානව හිමිකම් උල්ලංඝනය කිරීම පිළිබඳ තත්ත්වයන් ආමන්ත්‍රණය කිරීම සහ ඒවා පිළිබඳ නිර්දේශිත කිරීම සඳහා වගකීමක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ human rights පැත්ත තමයි ඔක්කොම බලන්නේ ඒවා ඉන්වෙස්ටිගේට් කරන්න පුළුවන් ඒවා ඊට පස්සේ ඒ ගැන ඇක්ෂන් ගන්නත් පුළුවන්කම තියෙනවා. මේක තමයි what can UNHRC do? එතකොට අපිට රටක් වශයෙන් නම් a member of the United Nations which has persistently violated the principles contained in the present charter may be expelled. එහෙම කරන්න පුළුවන් අපි මේ expel කරන්න පුළුවන් ඒ United Nations Human Rights Council. මෙම ප්‍රඥාත්මක අඩංගු මූල ධර්ම නොකඩව උල්ලංඝනය කරන එක්සත් ජාතීන්ගේ සමාජිකයෝ ආරක්ෂා මණ්ඩලයේ නිර්දේශය මත මහා සභාව විසින් සංවිධානයේ නිරපා දැමිය හැකිය. එතකොට මොනවද මේ කවුන්සිල් එකට තියෙන powers? එතකොට කවුන්සිල් එකට යවන්න පුළුවන්. ඒ කියන්නේ සාම සාධක සහ විශේෂ දේශපාලන දූත මණ්ඩල පිහිටුවීම. හමුදා බලාත්මක කිරීමේ ක්‍රියාමාර්ග වලට අවසර දීම. සමාජික රටවලට ජාත්‍යන්තර සම්මාදක පැදවීම සහ කරුණු ජාත්‍යන්තර අපරාධ අධිකරණයට යොමු කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඒ කියන්නේ මේ United Nations Human Rights Council එකේ එතකොට මේ අපරාධ ගැන විමර්ශනය කළා දඬුවම් දීපු ලීඩර්ස් ලගේ ලිස්ට් එකකුත් වෙනම තියෙනවා. ඒක මම ගත්තේ නැහැ දැන් මේ වෙලාවේ දුක් වෙන. ඒ කියන්නේ ඒගොල්ලෝ ගොඩක් ඇක්ටිව් මෙම්බර්ෂිප් එකක් තියෙනවා මේක ගැන. එතකොට අපිට මේ 51th සෙෂන් ඒ කියන්නේ 51 වෙනි සැසිවාරය තියුනේ සෙප්තැම්බර් 12 ඉඳලා පටන් ගන්න. ඒක 7 වෙනිදා ඔක්තෝබර් 7 වෙනිදා යනවා.
ඒකේ මේ ඉනිෂියල් එක ගැන තමයි මේ report එකක් ඇවිල්ලා තියෙන්නේ. High Commissioner of Human Rights Michelle Bachelet එයා ඒ lady දැන් මේ ඉස්සරේ අස්සෙලා වෙන කෙනෙක් පත් වෙනවා. ඒ ගැන තමයි මේ report එකේ තියුණු contents වලින් ඉතා වැදගත් දේවල් කීපයක් මම කියන්නම්. The broad-based demands by Sri Lanka. ඒ කියන්නේ දැන් මේ අරගලය වගේ දේවල් වලින් ආපු දේවල් වල වැදගත්කමක් තිබිලා තියෙනවා. From all communities for accountability and democratic reforms. ඒ කියන්නේ ඒගොල්ලෝ recognize කරලා තියෙනවා මේ accountability කියන එකයි democratic reforms කියන එකයි important කියන එක ඒගොල්ලෝ recognize කරලා තියෙනවා. එතකොට දෙවෙනි එක තමයි ඒගොල්ලෝ කියන්නේ again කියන්නේ මේක මේ fully democratic state එකකට යන්න පුළුවන් ලංකාවට with accountability, the rule of law, non-discrimination and respect for human rights කියලා කියනවා. ඒක නිසා ඒක තමයි වැදගත් with an environment for freedom of expression, peaceful assembly and democratic participation. ඉතින් මේ අපේ human rights violate වෙච්ච තැන් කීපයක් මෙතන දැන් අපිට පෙන්නලා දීලා තියෙනවා. එතකොට ඒකත් වැදගත්. එතකොට මේ report එක කියනවා මේ ශ්‍රී ලංකා is at critical juncture කියලා. මොකද ඉතින් අපි දැන් මේ වගේ කරගෙන යන වැඩ කටයුතු මේ ගොඩක් කට්ටිය එකතු වෙලා පුළුවන් විදිහට තම තමන් කරගෙන යන දේවල් ඉතා වැදගත්. ඒවා වැදගත් වෙන්නේ රට ගොඩ ගන්නත් ඒක වැදගත්. දැන් පේන්නේ නැති දැන් මේ අරගලය වුණත් ලොකු දෙයක් රටට මේ කරලා දීලා තියෙනවා කියන එක පේනවා ඇති. එතකොට ඒගොල්ලෝ කියන්නේ එතකොට මේ රට national dialogue එකක් ඇති කරන්න ඕනේ advance human rights and reconciliation. Calling for accountability. Again, හැමතිස්සෙම කියන්නේ accountability. කියන්නේ දැනට කවුරු හරි මොනවා කරත් ඒක accountable politician කෙනෙක් නැහැ. කවුද කරේ කියලා නැහැ. කවුද තීරණය කරේ කියලා නැහැ. ඔක්කොම transparency නැති ගතියක් තියෙනවා. එතකොට මෙතන තව එකක් තියෙනවා for sustainable improvements to take place. However, it is vital to recognize and address the underlying factors which have contributed to the economic crisis. එතකොට මේකේ ඒගොල්ලෝ පෙන්නනවා including embedded impunity for past and present human right violation. ඒ කියන්නේ මේ human rights violate කරපු කට්ටිය නිදල් ඉන්නවා ඒගොල්ලොන් කිසිම action එකක් නැතුව කරගෙන යනවා. economic crimes මේ වෙලාවේ ඇවිල්ලා තියෙනවා and endemic corruption කියන එකත් මේ වෙලාවේ මේකට ඇතුල් වෙලා තියෙනවා. එතකොට the report calls on the government to immediately end reliance on draconian security laws. So දැන් PTA කියප එක and crackdowns on peaceful protest. Reverse the drift towards militarization. ඉතින් මේ ඔක්කොම දැන් United Nations එකට report එකට ඇතුල් වෙලා තියෙනවා. ඉතින් ඒ අපි ලංකාවේ ඉන්න අය මේක වැරදි කියන පෙන්නුම නිසා තමයි එහෙම තත්ත්වයක් ඇති වෙලා තියෙන්නේ. Abuse of power and economic crimes have impacted human rights in Sri Lanka. ඒ UN rights කියන. So human rights වලට මෙහෙම එකක් වෙලා තියෙනවා. ඒ වුණාට දැන් අපේ ඉන්න politicians ලා කියනවා human strikes again. Calls Human Rights Council a golden temple for traitors. දැන් මේ රටවල් 195ක් නියෝජනය වෙන ආයතනය traitors ලා ඉන්න තරක් කියන්නේ මානව මේක අපිට අහන්න ලැබෙන්නේ මානව හිමිකම් ගරු කරන දේශපාලකයෝ මේව කියනකොට අපිට හිතා ගන්න පුළුවන් කොහොමද තත්ත්වය කියලා. ඉතින් මෙහෙම අපිට අපි ඇත්ත තතු දැනගෙන ඉස්සරහට යන එක තමයි හොඳ. එතකොට මේක ලංකාවේ තත්ත්වය ඊට පස්සේ තව අලුත් දෙයක් ඇවිල්ලා තියෙනවා. ලංකාවේ තත්ත්වය මානව හිමිකම් සහ දූෂණය ඡේදනය වන ආකාරය පිළිබඳ වැදගත් නිර්දේශනයක් කියනවා. මොකද හේතුව this is the first time මේ crimes in ඒ කියන්නේ මේක ආර්ථික crime. ඒ කියන්නේ ආර්ථික අපරාධ ගැන සඳහන් කළ පළමු අවස්ථාව මේ. ඒකත් වැදගත් මොකද මේ ආර්ථික මේක කරන මේ corruption දැන් අපේ politicians කරා කියලා කියනවා අනිමිස් කරා කියලා කියනවා. ඒක මේ crime එකක් හැටියට define වෙලා තියෙන පළවෙනි අවස්ථාව තමයි මේ. ඉතින් core group එකක් තියෙනවා. ඒගොල්ලෝ තමයි ඒගොල්ලෝ දැන් ready to prosecute corrupt public officials කියලා. එහෙම එකකුත් කෙරීගෙන යනවා. ඉතින් දැන් ඒකෙන් කෙරෙන action එක අතකින් අපිට අඩු ගානේ දැන් ඉස්සරහට වෙන corruption අරම අඩු කිරීමටත් වැදගත් වෙන්න හේතුවක් වෙනවා දැන් මේ වගේ දේවල් කෙරීගෙන යනකොට. එතකොට core group එකේ දැනට ඉන්න රටවල් තමයි මේ මෙතන ලියලා තියෙන්නේ. එතකොට human rights කියන්නේ මොනවද? human rights කිව්වහම basic human rights 30ක් United Nations වලින් දන්වලා තියෙනවා. human rights is moral principles or norms that describe certain standards of human behavior
and are regularly protected as legal rights in municipal and international law. එතකොට human rights protect වෙන්න ඕනේ legally. එතකොට මානව හිමිකම් යනු මානව හැසිරීම් වල ඇතැම් සම්මතයන් විස්තර කරන සදාචාරාත්මක මූලධර්ම හෝ සම්මතයන් වන අතර නාගරික හා ජාත්‍යන්තර නීතියේ නීතිමය අයිතිවාසිකම් ලෙස සලසා නීතිපත ආරක්ෂා කිරීමක් කෙරෙන්න ඕනේ. ඒක තමයි human rights කියන්නේ. එතකොට මේ human rights 30ක් තියෙනවා. මේක ගැන මම දැන් මේ අවුරුද්දකට ඉස්සෙල්ලා මම යන්තම් කිව්වා අපි මොන human rights follow කරන්න කියලා ලංකාවේ. එතකොට මේකේ මේ 30 බොහොම outline එකක් දැම්මා. එතකොට මේක වගේ මම මේ පොඩ්ඩක් මේක කියන්න හැදුවේ මොකද මේක කවුරු හරි පොඩ්ඩක් හරි කතා කරේ නැත්නම් මේක කවුරුත් හරියට මේ 30ම කියවන්නේ. ඒක නිසා. එතකොට all human beings are free and equal. ඒ කියන්නේ සියලු මිනිසුන් නිදහස් හා සමානය. ඒක තමයි එක human right එක. No discrimination. ඒ කියන්නේ කිසිම ભેදයක් නැහැ කියන එක නෙමෙයි. මේ කියන්නේ no discrimination කියන්නේ gender එක හරි, color එක හරි, language එක හරි, religion එක හරි, political view එක හරි, ඒ කිසිම දෙයකින් මේක discriminate කරන්න බෑ. අරයා දකුණේ මෙයා උතුරේ මෙයා දෙමළ මෙයා සිංහල එහෙම discriminate කරන්න බෑ. No discrimination. ඒක තමයි human rights කියන්නේ. එතකොට right to life හැමෝටම ජීවත් වීමේ අයිතිය තියෙනවා. Everyone has a right to life, liberty and security of person. ඊට පස්සේ හතරවෙනි එක. වහල් භාවයක් සම්පූර්ණයෙන් කරන්න බෑ. Human rights ඒකත් human right එකක්. එතකොට no torture and inhuman treatment. වද හිංසා සහ අමානුෂික සැලකිලි නොමැත. දැන් මේව අපේ කරනවද නැද්ද කියලා හිතා ගන්න පුළුවන් ඔයගොල්ලන්ටම රටේ තියලා තියෙන වෙලා තියෙන දේවල් ගැන කතා කරලා බලනකොට. එතකොට same right to use law නීතිය භාවිතා කිරීම හැමෝටම අයිති. ඒ කියන්නේ ඒක තමයි ඉතින් කවුරු හරි මේ arrest කරත් මොනවා කරත් ඒගොල්ලන්ට නීතිය භාවිතා කිරීමට අයිතියක් තියෙනවා කොතන හිටියත්. හැමෝම නීතිය ඉදිරියේ සමානයි equal before the law. එතකොට right to be treated fair by court. එතකොට අධිකරණයෙන් සාධාරණව සැලකීමේ අයිතියත් human right එකක්. ඒ කියන්නේ equally fairly තමන් කොච්චර දුප්පත් වුණත් පොහොසත් වුණත් කොහොම වුණත් equally සැලකීමේ අයිතියක් තියෙන්න ඕනේ court එකක වුණත්. එතකොට no unfair detainment. අසාධාරණ රඳවා තබා ගැනීමක් නැත. දැන් එහෙම එකක් වෙනවද ලංකාවේ කියලා අපිට හිතා ගන්න පුළුවන්. ඔයගලන්ට තේරෙනවා තියෙන තත්ත්වය හැටියට. right to trial. ඒ කියන්නේ නඩු විභාගයට අයිතියක් තියෙනවා. ඒ කියන්නේ නඩු විභාගයක් නැතුව අත්අඩංගුවේ තියාගන්න බෑ මිනිස්සු. එතකොට innocent until proved guilty. වරදකරු බව ඔප්පු වනතුරු නිර්දෝෂයි. අපේ තියෙන ඒක අනුත් පැත්තේ තියෙන්නේ. proved guilty unless proved otherwise. ඒ වගේනේ අපේ තියෙන්නේ සාමාන්‍ය. ඒ කියන්නේ කවුරු හරි arrest කරොත් වැරදිකාරය හැටියට තමයි මුලින් ඉඳලාම සලකන්නේ. right to privacy. පෞද්ගලිකත්වය සඳහා ඇති අයිතිය. එතකොට freedom to movement and residence. ඒ කියන්නේ ගමන් කිරීමට සහ පදිංචියට තියෙන නිදහස. right to asylum. ඒ කියන්නේ සරණාගත භාවය සඳහා ඇති අයිතිය. එතකොට right to nationality ජාතිකත්වයට ඇති අයිතිය. ඒ කියන්නේ මේ කියන්නේ no one should be arbitrarily deprived of his nationality nor denied the right to change his nationality. ඒ කියන්නේ nationality එක තමන්ට අයිතියක්. ඊට පස්සේ right to marry ඒ කියන්නේ පවුලක් හදාගන්න තියෙන අයිතිය. ඊට පස්සේ right to own things ඒකට තමන්ගේ අයිතියක් තියෙන එකත් human right එකක්. එතකොට freedom of thought and religion ඒ කියන්නේ චින්තනයේ සහ ආගමේ නිදහස. තමන්ට හිතන්න පුළුවන් ඕන දෙයක් තමන්ට ඕන අදහසක් යන්න පුළුවන් ඕන බිලීෆ් එකක් තියාගන්න පුළුවන් ඒක තමන්ගේ අයිතියක්. එතකොට freedom for මෙතන මේ opinion expression ඒ කියන්නේ අදහස් ප්‍රකාශ කිරීමේ නිදහසක් තියෙන්න ඕනේ. දැන් ඒකත් අපිට හිතා ගන්න පුළුවන් තියෙන තත්ත්වය කොහොමද කියලා ඉවරලා. එතකොට right to assemble එකලස් කිරීමේ එකතුව. ඒ කියන්නේ තමන්ට එකතු වෙලා මොන හරි දෙයක් කතා කරන්න, ඩිස්කස් කරන්න, ප්‍රොටෙස්ට් කරන්න මොන හරි දෙයක් කරන්න අයිතියකුත් තියෙනවා. right to democracy ප්‍රජාතන්ත්‍රවාදයට තියෙන අයිතිය. ඒකත් රටේ අයට තියෙන ඕන human rights. right to social security සමාජ ආරක්ෂණ අයිතියක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ social security අයිතියක් හැමෝටම තියෙනවා. right to work වැඩ කිරීමේ අයිතියක්. එතකොට විවේක ගැනීමට සහ නිවාඩුවට ඇති අයිතියකුත් තියෙනවා. right to rest and holiday. ඒ කියන්නේ උදේ හවස හොලිඩේ එකක් නැතුව විවේකයක් නැතුව වැඩ කරන්න නැහැ. මෙහි රටවල් වල නීති තියෙනවා. පැය 4ක් පැය 5ක් මම හිතන්නේ වැඩ කරාම පැය භාගයක් දෙන්න ඕනේ officially off එකක්.
එතකොට right of social service සමාජ සේවයේ අයිතිය තියෙනවා. එතකොට right to education අධ්‍යාපනයට ඇති අයිතිය. ඉතින් ඒක අපිට හිතා ගන්න පුළුවන් දැන් ලංකාවේ සමහර අයට සමහර අධ්‍යාපනයක් කරගෙන යන්න දෙන්නේ නැහැ. සමහර ඉස්කෝල නවත්තන්න හදනවා. සමහර යුනිවර්සිටි හදපු ඒවා වහන්න කියන. ඉතින් ඔය වගේ ඒවා තමයි අධ්‍යාපන අයිතියක් නැහැ. ඒ කියන්නේ කට්ටියක් තව අයිති කට්ටියගේ අයිතිය කන්ට්‍රෝල් කරන්න බලනවා. ඒ වගේ එකක් බෑ මේ human rights සාලෝ කරනවා. right of cultural and art සංස්කෘතික හා කලා අයිතියක් තියෙනවා. ඒක තමයි දැන් අද කතා කරේ අපේ මේ අජන්ත කතා කරත් ඒකත් වැදගත් දෙයක්. එතකොට freedom around the world ලෝක පුරා නිදහසක් තියෙනවා. ඊට පස්සේ subject to law නීතියට යටත් හැමෝම නීතියට යටත්. ඒකත් human right එකක්. අනිත් එක තමයි අන්තිමට තියෙන human rights can't be taken away. මානවකම් හිනිකම් උදුරා ගන්න බෑ. දැන් මගේ මානව හිමිකම තව කාටවත් උදුරා ගන්න බෑ. ඉතින් මේක තමයි අපි අපේ පළවෙනි මේ රෙෆරන්ඩම් ඉල්ලන එක දාලා තියෙන human rights කියලා අවශ්‍යයි කියලා මේ 30ම ඇතුළත් කරන්න කියලා අපේ constitution එකට. ඒක තමයි අපි මේ petition එකේ ලියාගෙන යන්නේ. ඒකට පුළුවන් තරම සහභාගී වෙන තරම හොඳයි. ඒක petition එකේ අපේ අසංගාන සෑහෙන ප්‍රමාණය ලැබුණාම අපි ඒක සුප්‍රීම කෝට් එකට අරන් යන්න බලාපොරොත්තු වෙනවා. මම මෙතනින් නවත්තන්න මම මේ පොඩ්ඩක් මේ ගැන ඩිස්කස් කරන්නත් ඕනේ නිසා ඔබ කට්ටියගේ විස්තර පොඩ්ඩක් කියලා මේක ගැන කතා කරනවා නම් හොඳයි කියලා තමයි මම කියන්නේ. අදහස් තියෙනවද මේ ගැන? Human rights. Yeah. I will take a couple of minutes. Thank you for spending your time for preparing all this. It's very, very useful. And I think every citizen should have a clear understanding of what was stated in Chula's presentation. I don't know whether our police or the forces are aware of this, first of all. කවුරු හරි උගන්වන්න ඕනේ. ඉතින් උගන්වන්න නැත්නම් දැනගන්න විදියක් නැහැ නේද? හරි අනිත් එක දැන් මේ චූලා කියපු ඔය 31 human rights ඒ ඔක්කොම is it automatically goes into our constitution or because we must have signed the UN declaration no covering all this. ඒකෙදි ස්පෙસિෆිකලි constitution එකේ තියෙන්න ඕනේ. ඒක අපේ නැති හින්දානේ ඔය එක එක ඒවා බලන්නේ නැත්තේ. දැන් right to education කියන එකවත් හරියට කෙරෙන්නේ නැහැනේ. එතකොට අපිට law එකක් ඒක constitution එකේ තියෙනවා නම් අපිට contest කරන්න පුළුවන්. එහෙම එකකුත් නැහැනේ. ඒකනේ. point wise නැතුවට නිකන් constitution එක හරි කියවෙලා ඇති නේද? හරි human rights කියලා ඇති. ඒ වුණාට මෙහෙම details දීලා නැහැනේ. අනිත් එක UN human rights කියලා ස්පෙસિෆිකලි කියන්න ඕනේ. මොකද එතකොට තමයි definition එකක් තියෙන්නේ මොකද්ද මේ human rights කියන්නේ කියලා. නැත්තම් ඒක නිකන් වචනයක් නේ නිකන් හරියටම definition අනිත් එක based on all this can't we in Sri Lanka take legal action to remove the PTA? ඒක මේ අහන්න ඕනේ lower background එක තියෙන රංජන් ඉන්න පොඩ්ඩක් කතා කරන්න පුළුවන් නේද රංජන්? Because PTA goes against all this. So can't we challenge it legally in the courts? කියන්න බලන්න පොඩ්ඩක් මේ legally courts වලට යන්න පුළුවන්ද මේක? අර මගේ hearing aid එක තමයි Chula, can that question be repeated, please? ලක්ෂ්මන් කියන්න පොඩ්ඩක් ආයෙත් ප්‍රශ්නේ. Now all these, we expect all these 31 UN human rights that shown by Chula should come under our constitution, right? And then based on that, aren't we able to challenge the PTA, Prevention of Terrorism Act, in the courts? Shall I attempt to answer that? Yeah, please. Yeah. Shall I attempt to answer that, please? Yes, please, Ranjan. Yeah. Theoretically, yes. Practically, no. Why? Why do I say that? The situation in Sri Lanka today is
the executive have subverted the judiciary. The executive has subverted the judiciary. Or to put it in another way, Sri Lanka's judiciary is not independent anymore. There are a lot of recent examples to provide. See, one of the most recent examples was the Aeroflot issue. Aeroflot plane landed in Sri Lanka, and a party, the lessor of that plane, an Irish company, got a court order in Sri Lanka restraining the plane from leaving Sri Lanka. Now the court exercised the independence of the judiciary and gave order after hearing both parties, demonstrating the independence of the Sri Lankan judiciary. Then what happened? Russian government threatened the Sri Lanka government. And the Sri Lanka government interfered with the judiciary and got the judicial order reversed. A classic example of the executive interfering in the judiciary. One of the recent examples. You know, the fallout of all this is, you see, this has been happening throughout many years. This is the main reason why we cannot attract foreign investment to Sri Lanka. Because nobody is going, you are a foreigner. You see, are you going to put your money down in a country like Sri Lanka, where your only hope, you're an outsider. You see, your only hope for, in the event of a dispute, the only hope is for you is the judiciary, is the justice system of the country. If the justice system is biased, you see, does not have the freedom, the independence, are you going to come and put your money down here? I'll give you another example for that too. You know, Apollo Hospital, which is now called Lanka Hospital. India came and built this hospital as an extension of their Apollo hospitals in India. You see, one of the finest, actually it's a very fine hospital. My sister at the moment is a patient there. What did we do? We waited for the Indian company to build this hospital. When everything was ready, the executive interfered and took it over. So who is going to invest in Sri Lanka? That is why you find, you know, most of the investors, foreign direct investment is going to countries like Vietnam. And Vietnam is a country that suffered 1,000 times more than we suffered under war. And that country is today ahead of us. They have gone far ahead of us. So this explains, I was going to come to this, you see, when I got my chance to speak. So I hope I have answered your question. Thank you, Ranjan. Thank you very much. That's why we really need the judiciary to be independent, because it's very difficult to implement fair and square governance without it. So you can see that, Lakshman. Yeah. Yeah, thank you, Ranjan. Any other questions or anything else you can talk about? Shall I come in again? Yeah. Tula, will you let me come in again? Yeah. There's nobody else says raise hand, so you're good. Okay, thank you. You were referring to, I'm taking one of the last points that you made. You were referring to a referendum. But Yeah. I would like to know what the referendum says. What does the referendum want?
Okay, the referendum, if you log into our website, we have got 10 items listed in it as things that should go to the constitution. So what we are saying is that human rights is one of them. Then there are other 10 items in there, including abolition of presidency as one item. So the reason is, and it's there as an yes, no vote. So it can be conducted quite easily because very small sentence followed by yes, no vote. So if you go into the website and then just double click it, you'll get into the questionnaire. And then you go through the questionnaire one by one. And you can submit it at the end if you want to. But submission needs the national ID number because we didn't want any duplicates. We wanted to be authoritative. And if you have an NID number, they are only voting age people can do that. So to do that, so we have that security behind, and only one person has access to this. So it's a very highly secured e-system that is collecting all the data. At the moment, out of the people who have voted, about 100% agrees for most, but only about 93% agrees with abolition of presidency. But that means we are doing very well at the moment on people acceptance. So we need a reasonable number of numbers to go to the Supreme Court, but we are not always expecting a result, but at least we will be able to create a voice saying these things should go into these things should go into the constitution. So once it's in the constitution, then because this is a referendum features, the constitution will now have to modify to comply with what people said, not by the parliament, because I think it might override. I've asked from another legal expert before we put it together. So although according to the current Sri Lankan constitution, we cannot do it, but there is a possibility it can be done. So that is why we are proposing it and taking it forward. Okay, thank you, Sula. That I would like to refer to the human rights that you enumerated and the right to justice and so on. Look, now I mentioned one weakness of the justice system, the subversion of the judiciary by the executive. Now I want to look at it from the angle of the victim, a person who has been victimized as a result of some injustice. He wants to go to court. Easily said than done. When he wants to go to court, he has to retain a lawyer. I wonder whether you know over there in the UK, our Sri Lankan kinsmen living in UK, whether you know how much it costs to retain a lawyer of some standing. I'm not talking of the. I'm talking of an average lawyer. You see. In the UK, we have something called a legal aid, so that you can claim. We don't have. Yeah, I'm going by what exists as it is today, not the change we are trying to make. Yeah. It costs today to see it. I want to go to court. It will cost me at least 500,000 rupees a day. Yeah. If I want to get my grievance redressed in court, if I have a grievance against the state or anybody, and I want to get it redressed, and I want to go to court, I have to go to court for it. It will cost me 500,000 rupees a day, and at least 10 years. 500,000 rupees a day, 10 years. The average age of a criminal case is how many years?
12 years. 12 years. The average age of a civil case, 30 years. 30 years. So I leave it to you to form your own opinion thereafter. 30 years, civil case of a public figure. I don't mind mentioning his name also. He's Salia Matthew, the famous Matthew family of Sri Lanka. He himself is a lawyer. You see, he told me his family case, testamentary case, 10 years, not one day heard. Not one day. So you see, it's highly theoretical. We can say you have the right, you have this right, you have that right, you see. But the people who are dishonoring those rights, they are laughing. We are crying. We are crying. So this is the ground reality of Sri Lanka. Yeah, I think we should still try to make a correction to it. I mean, I'll share one story with you so you can start laughing. I mean, that is not one story. There are several such stories. I'll tell one at least so that I am personally know it. What I want to say is, you see, therefore, we are not attacking the root of the problem. You see, exactly. We are just so by educating people to know that these changes are necessary. Why is that change not taking place now? The war was over in 2009, 13 years. 13 years, what has happened? You see, we are coming to Geneva. Same thing is being repeated. We are not attacking the root of the problem. The true cause of the problem is not being attacked. That is the reason. See? So, all this is very superficial and we are not truly analyzed. For example, we are not truly analyzed our problems deep enough. I'll give you this example. Now, everybody wants to get rid of the executive presidency. Everybody wants to get, and Chula mentioned just now, that some 90% or so are for it. Yeah. We really analyze this as academics, as educated people. Have we really analyzed it? First of all, we had the Westminster system. So we did not like the Westminster system. We thought the Westminster system was the root cause of our failures in Sri Lanka, our government failures. And we opted for the executive presidential system. Now we find that that is also not working. And now we want to go back to the Westminster system. This is an insult to our intelligence now. You see, and we want to restore the old system. And do you know that it was under the Westminster system that the foundation was laid for our economic collapse? It was under the Westminster system that the foundation was laid for our economic collapse. All the successful industries in Sri Lanka were nationalized under the Westminster system. Now take the petroleum industry. I'm talking of economics. You see, take the petroleum industry. When we were in school, oil was called black gold. That's one industry you just simply cannot run at a loss. I can talk a lot more on this subject. You see, and now what have we done today? You see, that is gone, finished. See, now we want to privatize. We are trying to invite private oil companies into Sri Lanka. So we are going back to the to privatization. The foundations for racial disharmony began under the Westminster system, not under the executive presidential system. The race riots of 56, you remember emergency 58, it was under the Westminster system. We are not analyzing, unfortunately, even our intellectuals are failing Sri Lanka. I'm very sorry to say this, because some of these intellectuals may be among us too. Let us face it.
I think the intellectuals are equally to blame because they are very superficial in their analysis. Why? Because they are using their intellectual achievements, academic achievements for personal gain and not for the gain of the country and the people. Thank you. No, yeah. That's what you're saying is absolutely true. We know we have to address the root cause to be addressed. We, as a population, has to be well informed. And our problem was we were not getting involved with the politics. Say, for example, I was working in Sri Lanka. I was not interested in politics, going to work in the morning, coming back and trying to do the best you can do. So that's what we did in our job as well. So you weren't thinking about how the political influence can downgrade all your work to nothing. That's what we are realizing now. And that's why we are trying to do something about it. So we are starting with education, see how it goes. Even the presidency. Now, for example, although it's right, the president is appointed by all the people, okay? So the appointed president has to reflect everyone. But what happens in Sri Lanka takes one side in the parliament, and that's the president. President is the president for everybody because it's one election. That's not happening. And if you take the budget is taken over by the president, and then 75% of the Sri Lankan budget is allocated to the family members. So how can we run this presidency? Because we've had it for enough long and it's not working because of this bias. It's the cultural problem maybe, because we don't honor anything, and we just carry on, and that's what has happened. So you're right as well. We'll discuss, we'll see what the best outcome would be, and we'll go with it. And that's the idea of all this discussion. We'll have full discussion about things. I mean, we may be right, we may be wrong, but it's through discussion and knowledge only we can get the right decision. So I'm trying to, we get quite a few professionals getting involved with these kind of discussions, and I'm recording everything because somebody can listen one day and see, oh, what did they talk about this? What was it like? And so on. So we are slowly going forward. As Ajanta said, even children, he was trying to improve Sahitya education in the school and everything. So our continuation of this will help people to come forward as well. So that's what we are doing. So we have not made a decision whether it's right or wrong. We are asking for the opinion from the people, and let's see what they want. So that's actually democracy as well. So anything else? Chula, Yeah. Chula, Yes, Lakshman. thank you for Ranjan's Ranjan's. ideas. Yes, that is something people have to take it very seriously. I mean, consider both sides of the system. Now, coming back to the UN human rights issues, now our constitution must be mentioning somewhere they will abide by this, but as you said, things are not listed enough in the constitution. At least they should have listed these 31 items to make sure that each one of those are covered in the constitution. And the other thing is there a mechanism where the international donor agencies, for example, can insist, donor agencies such as World Bank or USAID or ADB, insist that unless your country abide by these UN human rights issues, we will not come forward to rescue you economically. Something like that. I mean, now it's out of control. Okay. Shall I try to answer? Yes, Ranjan, Yes. Lakshman, this reminds me of a article or letter I wrote to the island, and it received publicity almost at the beginning when discussion started on the desirability for Sri Lanka to seek the assistance of the IMF. Yes. That article appeared, I can even email it to you. That article appeared in the island. I said that whatever aid that the IMF should give Sri Lanka, whatever aid, it should be given, it should not be given to
the people who are accountable for the economic collapse of Sri Lanka, which is the point that you were mentioning. See? Yes. Then not to give, you see. Yeah. But and fortunately for me, that letter was published in the Sunday Island by the editor. But something happened. I wrote a few more articles thereafter also in the same way. I did some, some mysterious thing happened and those articles were never published. Yeah. See, so how things happen in Sri Lanka. So I leave it to you, your imagination. You see, I think we must use this. We are not we have not strategized. I think our strategy at the moment is, if we want change, Lakshman, if we want change we desire, we must all petition, see, to the IMF and say, don't give your aid to a government that is accountable for the financial collapse. Give it to a government elected by the people who have confidence in the government. If we were to apply sufficient pressure on the IMF, your objective will be achieved. And the best way to do that is by collecting signatures. This is the practical way in which most countries appeal on a world basis. See, if we all get together and sign, and a sufficient number of signatures are collected to the IMF, and that petition is submitted to the IMF, then they listen to us, because they are waiting for something like that to come to them, for a message like that to come to them, because they are also quite happy, quite satisfied. This country is very corrupt, and there is no point giving money to the very corrupt people. See, they want the people the civil society to speak out to them. You see, now, for example, there are two recent examples. Japanese government has said that they want to help, but they won't help, and hinted that this is the reason. Japanese government has said that. And the World Bank also, World Bank also has said that they put it in another way. See, they said their assistance for Sri Lanka to obtain the fertilizer for our farmers. They have indicated that they are not going to give it to the government, but they'll try to do it some other different way. Yeah. See, so what does all this show? You see, the world is also satisfied that this government is very corrupt. So if the people of Sri Lanka were to collectively, jointly submit a petition to the IMF, they'll accept it. Thank you. Yeah, we can do that. That's a very good suggestion, Ranjan, because the same petition that we're doing, we can take it up there. It's quite easy, but we need a sufficient number of signatures. That's why I'm promoting it as much as possible. And this time around, the IMF has put their own accountant, I believe. So the accountant has to be satisfied to release the funds to a particular project. Is that right? So it's not handled directly by the government. This has to be released by a particular accountant of IMF. Something like that is there. So some kind of control. I think they insist on having the central bank as the recipient and responsible for the grant, IMF. Yeah, so there's maybe some activities to that. We don't know all the details. So I mean, this is Chula. Now, if we listen to what Ranjan's proposed, if we all at this critical moment, if we go to IMF and say, okay, please don't extend your assistance because Sri Lanka, this is a corrupt political system. At this moment, if we do that, it will be a crime, and we'll be treated as traitors, because I mean, look at the situation of the poor country in the poor people in the country. This is where the expatriates of Sri Lanka can come forward and take the initiative.
because there are a lot of people in Sri Lanka who wants to do this, but who are afraid because Yeah. the legal system doesn't protect them. As the most recent example is the Aragala experience. They're going after all the Aragalia protesters. Yeah. So, so you all are outside. If you all are out, you all are in a safe haven. If you take the initiative, the signatures will come from Sri Lanka. No, yeah. I mean, don't think we are safe at all. If we travel, you might get snapped in the airport. It's quite easy. So it's not a safe way. I mean, even what we talk about and various things, but we still have to do it. And the petition taking forward to IMF is a good one. We've already written a letter. So let's take it forward and we'll try to get some more signatures into it and say, I mean, if you say 500,000 rupees, if you get 500,000 signatures, fantastic, 1 rupee a person a day. So let's try that. We'll It's see. a matter of applying, pressure on these systems. Yeah. So let's promote that as well. Yeah. So that's why I'm saying we should continue. And we are actually getting good ideas. So not only the Supreme Court, we can go to the IMF as well. So it's double whammy in a way. So we should be able to take it forward. Very good suggestions, and please keep coming. And next week, as I said, we are not going to have a discussion. And if you have any comments in relation to this, please, Ranjan Silva, there's a message as well. Yeah, okay, so Ranjan's leaving for the minute, so that's fine. So we will meet again in 2 weeks' time. And if you want to talk about something, please let me know. Otherwise, definitely we'll have another interesting topic to talk. So thank you very much. Anything else to take up? Thank you, Chula. It's interesting discussion today. Yeah. Yeah. Thank you so much. Thank you. Okay, bye then. Bye. Thank you, sir. Thank you very much. Okay, Ajant, thank you.